welcome back to my channel. ඉතින් අද මම හදන්නේ අනේ chocolate roll. මේකේ තියෙන විශේෂත්වය තමයි මම මේක හදන්නේ chocolate biscuit වලින්. අපි බලමු මේකට අවශ්‍ය කරන දේවල් මොනවද කියලා. chocolate biscuit, ඒ වගේම baking powder, baking soda, බිත්තර, ඒ වගේම fresh milk. මුලින්ම බිත්තරය බෝල් එකකට දාලා ඒක හොඳට ගසා ගන්න ඕනි. ඔයාට බිත්තර පාවිච්චි කරන්න කැමති නැත්නම් ඔයා ඒ වෙනුවට fresh milk දාලා තියෙන ප්‍රමාණය දෙගුණයක් කරලා ගන්න පුළුවන්. chocolate biscuit ටික මේ විදිහට blender එකට දාලා ඒ ටික හොඳට powder වෙනකන් blend කරගෙන මේ බිත්තර මිශ්‍රණයටම දා ගන්නවා. ඊට පස්සේ ඒකට fresh milk ටිකයි baking powder, baking soda ටික දාලා හොඳට මිශ්‍ර කරන්න ඕනි. අද මම තව විශේෂ දෙයක් කරනවා. ඒක තමයි කේක් එක බේක් කරගන්න oven එක වෙනුවට ගෑස් ලිපේ බේක් කරගන්න හදන්නේ. ඔයාලට මේ මිශ්‍රණයම oven එකේ උනත් බේක් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ විදිහට non stick pan එකකට දාලා ඉතාමත් අඩු ගින්දරේ විනාඩි 20ක් විතර තියලා මේක ගන්න ඕනි. ඔයාලට oven එකේ බේක් කරනවා නම් මේ වගේ pizza pan එක බේක් කරගන්න පුළුවන්. දැන් ස්විස් රෝල් වලට අවශ්‍ය කරන chocolate cake එක අපි හදාගෙන ඉවරයි. ඒක මේ විදිහට parchment paper එකකින් තියලා රෝල් කරලා ටික වෙලාවක් නිවෙන්න තියා තියෙනවා. නිවුනට පස්සේ අපි ආපහු මේක අරගෙන මේ විදිහට අයිසින් chocolate icing හරි ඔයාලට කැමති vanilla icing හරි ඕනම එකක් මේකට යොදා ගන්න පුළුවන්. icing එක මේ විදිහට අපි ඒකට දාලා මේක ආපහු roll කරලා parchment paper එකේම ඔතලා නැවතත් ශීතකරණයේ පහළ කොටසේ දාලා අපි මේක high වෙනකන් තියා තියන්න ඕනේ. ඉතින් ශීතකරණයේ මේක පැය භාගයක් විතර තියලා ඔයාට කැමට ගන්න පුළුවන්. ඉතින් අපි අද chocolate swiss roll හදලා ඉවරයි. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් තියෙන subscribe බටන් එක ඔබලා ඒක subscribe කරන්න. ඒ වගේම යාළුවොත් එක්ක වීඩියෝ share කරන්න. ඉතින් අදට ගිහිල්ලා එන්නම්. එහෙනම් ඔයාලට සුබ දවසක්.